වේවා ප්‍රජාතන්ත්‍රවාදයේ නැවත නැගා සිටුවේ ඉනිගත් දේශයකට ආසන සංවිධායක වරුනි ඔබ තුමාගේ ප්‍රශ්න අනුසහගත දේශ මම අද සම්ප්‍රදායිකව ජනාධිපති හැටියට මහනුවරට පැමිණියා. දන්ත ධාතුවේ වහන්සේ විශේෂයෙන් වැඳ පුදා ගන්න මහානායක ස්වාමින් වහන්සේගේ ආශිර්වාද ලබා ගන්න. එතනදී අපේ මල්වතු අස්ගිරි මහානායක ස්වාමින් වහන්සේ ලබා දුන්න උපදෙස් වලට මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. දැන් මේ වැඩ කටයුතු අවසන් කළා. මෙතන විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රාදේශ සභා නගර සභා මන්ත්‍රීවරු මුණ ගැහෙනවා. මේක සම්ප්‍රදායික දෙයක් නෙමෙයි. සම්ප්‍රදායිකයන් දෙපැත්තම වාද කරනවා. කාටවත් ඉඩ දෙන්නේ නැහැ. සමහර විට පොඩ්ඩක් ඉතින් හැප්පෙන ගතියකුත් තියෙනවා. මේකයි අලුත් දේ. අද මේ හැම එක්කෙනා මෙතන වාඩි වෙලා ඉන්නවා. මේ මන්ත්‍රීතුමන්ද පාර්ලිමේන්තුවේ හිටපයි මේ ඔක්කොම මෙතන වාඩි වෙලා ඉන්නවා. අන්න ඒකයි වෙනස. ඒ ඇයි ඒ වෙනස ඇති වුනේ? මේ රටේ විශාල ආර්ථික පීඩනයක් ඇති වුණා. ඒ පීඩණයෙන් දේශපාලන විපර්යාසයක් ඇති වුණා. ඒ විපර්යාසයෙන් මම ජනාධිපති වුණා. දිනේෂ් ගුණවර්ධන මහත්මයා අගමැති වුණා. අපේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඒ තනතුරෙන් ඉවත් වුණා. ඒකයි ඒ විපර්යාසය. ඒ විපර්යාසය ඇති වුණේ ආර්ථික හේතු නිසා. වෙන හේතු නිසා නෙමෙයි. අපි දැනග පෝර නැති වුණා, තෙල් නැති වුණා, ඒ ප්‍රශ්න ගණනාවක් වුණා. ඒ එතනින් ඒ පීඩනය පිපිරුණා. ඒත් ඒ එක්කම මේ ඇති වුණ උද්ඝෝෂණවලට, මෙතෙන්ට ඇති වුණ අරගලවලට අපි බලාපොරොත්තු නොවන විදිහට වෙනත් සංවිධානය ඇවිල්ලා අරගලයේ මුවාවෙන් ඒව අරගත්තා. ලංකා ඉතිහාසයේ පළවෙනි වතාවට අපි ෆැසිස්ට් ත්‍රස්තවාදයට මුහුණ දුන්නා. ගෙවල් පුච්චන එක, පොත් පුච්චන එක හිට්ලර්ගෙන් ඉගෙන ගත්ත එකක්. LTT එහෙම කරේ වෙඩි තියෙන එකක්, බෝම්බ ගහන එකක්. පළවෙනි වතාවට අපිට ෆැසිස් කණ්ඩායමක් එක්ක අපි පුදුම වුණ. සමහර සිවිල් සමාජය අනික් අය ඔක්කොම එතෙන්ට ආවා. විශාල කැළඹීමක් ඇති වුණා. එතනින් පස්සේ තමයි මම මේ ජනාධිපතිකම් බාරගත්තේ. මම ජනාධිපතිකම් බාරගත්තත් මේ රටේ තියෙන ආර්ථික පීඩනය නැති වෙලා නැහැ. ජනතාවට තියෙන ප්‍රශ්නේ වගේම තියෙනවා. ගෑස් නැති එක, පෝර නැති එක, ඉන්ධන නැති එක, බඩු මිල වැඩි වෙන එක, රැකියා නැති වෙන එක. අද සංවර්ධනයට ප්‍රාග්ධනය නැති වෙන එක, මුදල් නැති වෙන එක, මේ හැම එකක්ම මේ ගම්මානවල තියෙනවා. මේ ප්‍රශ්නවල අපි වැඩි කරනවාද අඩු කරනවාද කියලා හිතන්න ඕනේ. ජනතාව මුහුදෙන ප්‍රශ්න අපි වැඩි කරනවාද අඩු කරනවාද කියන එක තමයි දැන් මෙතනදී තීරණය වන්ට තියෙන්නේ.
එකයි ඔබ සියලු දෙනා මෙතෙන්ට පැමිණලා තියෙන්නේ. අද අපේ රටේ තියෙන ආර්ථික තත්ත්වය කිව්වොත් මේක තවත් වැටුනොත් රටක් නැති වෙනවා. අපි දැන් සාකච්ඡා කරගෙන ගියා මේ අවුරුද්දේ අපේ ආර්ථිකය දළදේශීය නිෂ්පාදනය 7%කින් අඩු වෙනවා. 7%කින් කියන්නේ විශාල ප්‍රමාණයක්. එන අවුරුද්දේ අපි ගන්න පියවර නිසා එක 3%කින් අඩු වෙන්නේ. ඊට පස්සේ අවුරුද්දේ අපිට පුළුවන් 1%ක අතිරික්කයක් ලබා ගන්න අපේ අයවැය. අපේ උද්ධමනය තව වැඩි වෙනවා. මේවා කියන්නේ කවුරුවත් බය කරන්න නෙමෙයි. මේවට විසඳුම් හොයන්න තියෙනවා. ඒ විසඳුම් හොයලා තමයි අපි අලුත් දේශපාලනට එන්න පුළුවන්. විසඳුම් හොයාගෙන නැතුව පරණ සටන් පාට කියලා හරියන්නේ නැහැ. දැන් සමහරු කියනවා මේ ආර්ථික අර්බුදය ඇති උනේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා පෝරගෙන ආවේ නැති නිසා කියලා. අපි කියනවා අපේ පක්ෂෙන් මේක ඇති වුණේ IMF සංවිධානයට වෙලාවට ගියේ නැති කියලා කියලා. පොදු ජන පෙරමුණෙන් කියනවා මේක ඇති වුණේ මේ ආණ්ඩුව විතර නෙමෙයි ඊට ඉස්සෙල්ලා ආණ්ඩුවත් ණයක විශාල ණයක් ගත්ත නිසා. ඉතින් මං අහන්නේ මේ ඔක්කොම තියෙනවා. දැන් මේවා අපි වාද කරනවද? නැත්තම් වැඩ කරනවද? ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා පෝර ගෙනාවේ නෑ කියලා වාද කළා මොකද වෙන්නේ? එක පෝර නැවක් ගේනවා නම් කරුණාකරලා වාද කරන්න. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා IMF එකට ගියේ නෑ කියලා වාද කරලා එක තෙල් නැවක් එනවා නම් වාද කරන්න. මේ යහපාලන ආණ්ඩුවත් නිසා මේ ණය බර වැඩි උනේ කියලා වාද කළා ඩොලර් මිලියන 50ක් ගන්න පුළුවන් නම් වාද කරන්න. මේක වාදකින්වත් රට දියුණු වෙන්නේ නැහැ. මේ උනේ ඒවා. ඇත්ත නැත්ත ඔයගොල්ලන්ට පුළුවන් පොත් ලියලා ඒවා ගැන කරන්න. ඒත් අපේ මූලික කාලය යොදවන්නේ මේ ප්‍රශ්න ගැන වාද විවාද කරන්නද? නැත්තම් මේවට විසඳුම් හොයන්නද? සමහරු කියනවා පෙළපාලි දානවා කියලා රනිල් ගෙදර යන්න කියලා. මම කියනවා කරුණාකරලා ඒක කරන්න එපා. මට යන්න ගයක් නැහැ. ඔයගොල්ලෝ ලෑස්ති නම් විශාල සෙනගක් ගේන්න මාස 6කට මම ගෙදර හදලා දෙන්න. මගේ ගෙදර හදලා මං ගියෙන් පස්සේ ගෙදර පව් කරලා යන්න රනිල් ගෙදර යන්න කියලා. නැත්තම් වැඩක් නැහැ නේ ගෙදර නැති මිනිහට ගෙදර යන්න කියලා. නිකන් කාලේ නාස්ති කරන එකක් නේ. එදා කරන වැඩ කටයුතු නැති වෙන එකන්නේ. එන් දෙකේ එකක් ගම හදන්න නැත්නම් මම ගෙදර හදන්න. ඒත් රණලි ගෙදර යන්න කියලා කියන්නේ බෝ. ඉතින් අපි ඉන්නේ පරණ දේශපාලනේ. සම්ප්‍රදායික. මෙයාට ඇඟිල්ල දික් කරනවා, අරයට ඇඟිල්ල දික් කරනවා, අරයට ඇඟිල්ල දික් කරනවා, මෙයාට ඇඟිල්ල දික් කරනවා. හරි. මේකෙන් උද්දමනේ අඩු වෙනවද? මේකෙන් දළදේශීය නිෂ්පාදනය වැඩි වෙනවද? අපිට දැන් හොයන්න තියෙනවා මුදල්. පෙට්‍රල් ලබා ගන්න, ඉන්ධන ලබා ගන්න, පෝර ලබා ගන්න, මහ කන්නෙට. මේවා නේද දේශපාලනය කියන්නේ? ඒවනේ අපි කරන්න ඕනේ. මම අගමැති වෙලා මුදල් ඇමති පසු IMF සංවිධානයක සාකච්ඡා කළා. මේවට අපි සාකච්ඡා කළා, විසඳුම් ගණනාවක් හොයාගෙන ආවා. මගේ පරමාර්ථය වුණේ ජූලි මාසේදී එකඟත්වයකට ඇවිල්ලා අගෝස්තු පළවෙනි සතියේ IMF මණ්ඩලයෙන් අනුමත කරගන්න. ඒ ජනවාරි 9 ඉඳන් ඉඳන් අද වෙනකම් මුකුත් තිබුණේ නැහැ. දැන් ඒක කල් යනවා අගෝස්තු මාසේ අන්තිමට. මත පළවෙනි සතියෙන් පස්සේ නිවාඩු කාලේ. එතකොට අපිට අනුමත කරන්න පුළුවන් සැප්තැම්බර් මාසෙ විතරයි. ඉතින් මේ සංවිධාන ඔක්කොමෙන් උනේ මේක කල් ගියා. මේ එකඟත්වයේ නැතුව වෙන කවුරුවත් මුදල් දෙන්නේ නැහැ. අපි තවත් මේ දේශපාලනේ යනවද? අපි තවත් මේ දේශපාලනේ ඉන්නවද? අපි අලුතෙන් හිතනවද? අපි අලුතෙන් හිතන්නත් ඕනේ.
මේ තරුණයෝ ඉස්සෙල්ලාම අරගල භූමියට ආවේ මේ රටේ ප්‍රතිසංස්කරණ උමනයි කියලා. ඒ ගැන මට කිසිම විවාදයක් නැහැ. ඒක වෙනත් අය අරගෙන විශේෂයෙන්ම ප්‍රචණ්ඩත්වයට යොමු කරා. ඒත් මෙතන මේ තරුණයෝ ආවේ ඒ ටික උමනයි. අපි කොහොමද අපේ ගම්මාන දියුණු කරන්නේ? දැන් මං IMF ගිහින් අපි දිගුසුමක් ගත්තා, එහෙන් මෙහෙන් සල්ලි ගත්තා කියලා හිතන්නේ ප්‍රශ්නේ ඉවරයි කියලා. අපේ ණය බර තව වැඩි වෙලා තියෙනවා. අපි කොහොමද මේ ණය ගෙවන්නේ? අපි වැඩි වැඩියෙන් විදේශ විනිමය උමනයි. අලුත් මාර්ග උමනයි. අපේ කෘෂිකර්මයේ නවීකරණයක් උමනයි. ඉතින් අපි මේ දිහා බලලා වැඩ කරනවද? නැත්තම් සටන් පාට කියනවද? මෙතන ඉන්න පොදු ජන පෙරමුණේ මන්ත්‍රීවරුනි, එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු මේ ගැන හිතලා තීරණය කරන්න ඕනේ. මොකද අපි මෙතන මේ වැඩ කටයුත්ත බාරගත්තේ නැත්නම් අභියෝගකාර නැත්නම් මේ රට නැති වෙනවා. ඊළඟ පරම්පරාව අපිට ශාප කරනවා. අපි වැටෙනවද නැගිටිනවද කියන එක අද අපිට තියෙන අභියෝගය. අපි හැම එක්කෙනාට තියෙන අභියෝගය, පාර්ලිමේන්තුවට තියෙන අභියෝගය, කැබිනට් මණ්ඩලයට තියෙන අභියෝගය, ජනාධිපති තියෙන අභියෝගය, අනික් සංවිධානවලට තියෙන අභියෝගය. අපි මේක බාර අරගෙන අලුත් ලංකාවක් හදනවද? අලුත් ශක්තිමත් මධ්‍යම පන්තියක් ඇති කරනවද? කෘෂිකර්මයේ නවීකරණයක් ඇති කරනවද? අපි අපනයනයට බර වෙන ආර්ථිකයක් ඇති කරනවද? දැන් තියෙන ආර්ථිකය ඇති කර 1977 JR ජයවර්ධන ජනාධිපතිතුමා. මම ඒකේ කොටස්කාරයෙක්. ඒ ආර්ථිකයේ කාලේ දැන් ඉවරයි. මේ විශේෂයෙන්ම මේ සිද්ධියක ආර්ථික පීඩ කඩාවැටලා තියෙන්නේ. අපි එතෙන්ට යන්න බෑ. ඊට ඉස්සලා තිබුණේ බ්‍රිතාන්‍ය යුගයට යන්න බෑ. ඊට ඉස්සලා තිබුණේ මහනුවර යුගයට යන්න බෑ. අපි අලුතෙන් හිතලා ඉස්සරහට යන්න ඕනේ. අපේ ගම්මාන නවීකරණය කරන්න ඕනේ. අපිට තාම ඩිජිටල් ආර්ථිකයක් නැහැ. අපි අලුතෙන් හිතන්න ඕනේ. ඒ වගකීමයි අපි බාර ගන්න ඕනේ. ඒ වගකීමයි අපි ගමට කියන්න ඕනේ. ඒක අපි බෙදිලා කරනවද? එකතු වෙයේ පණිවිඩය කරනවද? වෙනෑට ඇවිල්ලා ඔය බෙදන්න ඉඩ දෙනවද? මොකද අපි මේ පළවෙනි යුතුකම නීතිය සාමය ආරක්ෂා කරන්න. කොයි පක්ෂේ වුණා? මම කිසි දවසක ගෙවල් පුච්චන වැඩසටහනකට ගිනි තියෙන වැඩසටහන එකඟ වෙන්නේ නැහැ. දේශපාලන වශයෙන් අපේ විවිධ මත තිබුණට ඒ නිසා අපේ මිත්‍රකම නැති කරන්න උවමනානේ. අපිට අලුතෙන් හිතන්න ඕනේ. අලුතෙන් ඉදිරියට යන්න ඕනේ. ඒ පණිවිඩය අපි ගමට ගෙනියන්න ඕනේ. අද ගමේ හිස් මේ සියලු දෙනාම පොදු ජන පෙරමුණෙන් වුණත් එක්සත් ජාතික පක්ෂයෙන් වුණත් නිශ්ශබ්ද වෙලා ඉන්නේ. ඇයි නිශ්ශබ්ද වෙන ආණ්ඩු බලය අපේ අතේනේ? ඇයි කතා කරන්නේ නැත්තේ? අපි එකතු වෙලා මේ පණිවිඩය දෙමු. මං ඒකයි හැම පක්ෂ නායකයෝ ලියලා ආරාධනා කරේ, අපි සර්වපාක්ෂික ආණ්ඩුවක් ඇති කරමු කියලා. මේ රටේ ප්‍රශ්න විසඳන්න හොඳම එක සර්වපාක්ෂික ආණ්ඩුව. ඒක සියලු දෙනාම පිළිගන්න එක. කවුරුත් ඒ ගැන වාද කරන්නේ නැහැ. කොළඹ සමහර දේශපාලන නායකයින් වාද කරයි. ගමේ ඒක නැහැ. ගමේ පන්සලට යන්නේ. ගමේ පන්සලෙන් මොකද්ද කියන්නේ? ගමේ පාසලට යන්නේ මොකද්ද කියන්නේ? ඇයි අපි මේ පණිවිඩය දෙන්නේ නැත්තේ? ඇයි අපි කියන්නේ නැත්තේ මේකයි සිදු වුනේ? අපි දැන් එකතු වෙන්න ඕනේ කියලා. මේ පණිවිඩය ගෙනියන්නේ. ඔබ සියලු දෙනාම ගිය මැයි 9 ඉඳන් විඳේ දුක මම දන්නවා. සමහරගේ ගෙවල් නැති වුණා. සමහරට ගමෙන් යන්න වුණා. විශාල තර්ජන තිබුණා.
කතා කරලා කිව්වා ඔබ සීළු දෙනාම මරලා දානවා කියලා. ඒ කාලේ ඉවරයි දැන්. අපි බලමු එකට එකතු වෙන්න. අපි බලමු එකට රට වෙනුවෙන් වැඩ කරන්න. එච්චරයි අපි අහන්නේ. එච්චරයි මම කියන්නේ. ඉතින් මෙතන එක්සත් ජාතික පක්ෂයේ පොදු ජන පෙනුවේ කණ්ඩායම් දෙකම ඉන්නවා. ඒ ගැන කතා කරන්න. මං කැමති මං ආවහම මේ ශාලාවේ ඉතුරු කෑල්ලත් පුරවලා තියෙනවනේ. සමගි ජන බලවේගයේ මන්ත්‍රීවරුන්, ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීවරුන්, කොංග්‍රස් එකේ මන්ත්‍රීවරුන්, බැරිද අපි ඒගොල්ලෝ තරන් එන්න? මේක පුරවමු. මේක මේ එක්සත් ජාතික පක්ෂයටයි පොදු ජන පෙරමුණට සීමා කරන්න වැඩක් නැහැ. ගමේ අපි එන්නේ හදන්න. ඡන්දේ වෙලා වෙනම එන්න ඕන නම් ඒක එකක්. එකට එන්න ඕනේ තව එකක්. ඒක පස්සේ කතා කරගමු. අද ගමේ ඉන්නවා ආහාර නැති අය. අද ගමේ ඉනෝ රැකියා නැති අය. ඒ ගැන හොයාගන්න. එයා මොකද්ද කරන්නේ? ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන්ටත් ඒ ගැන වගකීමක් තියෙනවා. ඒ ගැන අලුත්කම වේදයක් අපි ඊළඟ සති දෙක තුලදී දැනුම් දෙනවා කියලා මං කියන්න කැමතියි. එහෙනම් ඔක්කොම එකතු වෙන්න. මම යෝජනා කරන්නේ මේ මහනුවර මන්ත්‍රීතුමන්ලත් අපේ තෙවන එක්සත් ජාතික පක්ෂයේ නියෝජිතයන්ුත් සංවිධායකවරුත් ප්‍රාදේශීය සභාවෙන් ප්‍රාදේශීය සභාවට ගිහින් කතා කරන්න සිරු දෙනාට මේ පණිවිඩය දෙන්න. රටට කියන්න සෞර පාක්ෂික ආණ්ඩුවක් ඕන කියලා විශාල බලවේගයක් අපේ තිකරමු. ඒක කරන්න ලේසිනේ. ඒ අපි නිහඬ වෙලා හිටිය ඇති හැම එක්කෙනාම. දැන් කතා කරන්න පටන් ගමු. කතා කරාම බලය අපහු වෙනවා. එතන ඉඳන් ඉදිරියටම රටේ ප්‍රශ්න තියෙන මිනිස්සු ජනතාවට කියමු මේකයි තියෙන ප්‍රශ්නේ. අම්බයව ක්‍රියා කරන්න මේ ප්‍රශ්න විසඳලා දෙන්න. තෙල් පොලින් නැති කරන්න. පොර ලබලා දෙන්න. ගමේ තියෙන ප්‍රශ්න අපිට කියන්න. ඉතින් එකට එකතු වෙලා වැඩ කරන්න. ඒ නිසා මම විශේෂයෙන්ම මහනුවර ඉන්න මේ මන්ත්‍රීතුමන්ලට ඒ ඉල්ලීම කරනවා ඔක්කොම එකතු වෙන්න. අනික් අයත් එකතු කරවා ගන්න මේකට. අපේ නගරාධිපතිතුමත් එක්සත් ජාතික පක්ෂයේ ඉන්න අයටත් ඒවැයම කියනවා. ඒත් මේක මේ පක්ෂ දෙකකට සීමා කරන්න එපා. ඕන එක්කෙන්ට එන්න දෙන්න. ඇවිල්ලා කතා කරගන්න. මේ බලවේගය වැඩි කරන්න. එහෙම වටේ ගිහින් කරාම මීට වඩා බලවත් හඬක් මෙතෙන්ට එනවා. රටේ සාමාන්‍ය ජනතාවගේ හඬ එනවා. තමන්ගේ දරුවන්ගේ ප්‍රශ්න, තරුණයන්ගේ ප්‍රශ්න, මොන අනාගතයක්ද අපේටි කරන්න කියලා. ඒක අපි යලිත් ඇති කරමු. කණ්ඩායමක් හැටියට මේ පොදු පණිවිඩය දීලා අපි ක්‍රියා කරමු කියලා මං කියනවා. එහෙනම් මං ඊට වඩා දීර්ඝ වශයෙන් කතා කරන්නේ අද මෙතෙන්ට මට ආරාධනා කිරීම ගැන, මේක සංවිධානය කිරීම ගැන, මේ මන්ත්‍රීතුමන්ලටත් අපි එක්සත් ජාතික පක්ෂයේ සංවිධානයටත් මං ස්තුති කරමින් අපි එකතු වෙමු, අපි රට ගොඩගම්මු කියලා ප්‍රකාශ කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා.